En kan lära dig tvänd. Säg något, Hugo. Hej. Thank you. Den nam pappa åt dig att göra något, va? Nej. Och kom relax här, eller hur? Tavakalikai. Unna det var en tavakali. Bara det är inne jag kom. Bara pressure jag var i. Ser om lite kakul det gick inte. Kakul tina lite gas det gick pita in i honom. Dunda är nog ibland gas det. Machan, mig vädde gör det där gatto, tappi okkom gör det. Vädde hitta inte han nepa. Apik refala jag idag gahavi det är mig gaham. How are you boys? Good afternoon, sir. Good afternoon, good afternoon. Corn, lasses. Okay, in a medley, brother. I'll mix it all again. All the best. Thank you. Me? Then, Mukkum last take a piag and Tamang hit at a Vedichamakina, hit him Mawagan. Hari? I thought I pressure a duel and make up a kaka technique. Muka? Hey muka tu? Nene, mau ready, kawan nene. සිත අවිවේකයි කාල නිරුත්තරයි සීමා මාලක නොහඳුනන ඔබමා දුරින් දුරයි දුර ගිය දා සිත සිත අවිවේකයි කාල නිරුත්තරයි Sima malak nohandunana obama durindurai giren girada usu hissa kase paramita purana jivamana itu devatha
ඔලුවට හිතවට වඩා දක්ෂයි නේ. Thank you sir. මේක ඔයාලගේම song එකද? ඔව් අපේ සින්දුව. කවුද මේ ගලුවේ? කවුද music කරේ? මේ අපේ අකිල තමයි sir. Very good, very good. අතරම ඔබල දක්ෂයි. ආට රට දුන්නත් එම් හොඳ දැනකට එන්න පුළුවන්. Sir. මිෂ. ඔය පරාක්‍රමයට කියන්නේ බෑන්ඩ් එකට රෙස්පොන්ස් කරන්න ඕන ලියුම් එක ලෑස්ති කරන්න කියලා. කොළඹින් හරි කියන්න මම meet වෙන්න කියලා. හරි sir. Then welcome to the company. Thank you sir. Thank you very much. මට thank කරන්න එපා. මේ හැමදේම ඉන්නේ ඔයාලගේ දක්ෂකමට. අනික මාත් මියුසික් ලවර් කෙනෙක්. ඒකම මම ස්ටුඩියෝ එකේ හැදී. අනික මට මේලා රිලැක්ස් වෙන්න තියෙන හොඳම අවස්ථාවක් මේක. Very good option. So අකිල ආයි කන්ටැක්ට් නම්බර් එක තියෙනවනේ. මම කන්ටැක්ට් කරන්න ඕන. ඩොකියුමන්ට්ස් එක ලෑස්ති කරලා. අලුත් සින්දු දෙක තුනක් ලෑස්ති කරන්න. Okay? Hi, okay then guys. See. Thank you sir. Thank you sir. प्रश्न तमंटे मेचर अमार हॉस्पिटल लोक हेतु आंड दिब वतिका मैं रिपोर्ट बल डोनेट कर रिसीव कर दिखम बलैंगे मम्मी कॉल है अरे ताम सीरो नमस्ते मैं
लीगल डिपार्टमेंट तीन एक कंपनी वे मचा मत फोन कल विसाइट क्यों स्टूडियो का तीन हिंदा महित मन हर पटांग अन के कोलोट थारीम टैलेंट स्पेशली बैन लीड गुद मंदिर बल बाधा ने भी हदागण एम पटल එතරම් මචං මේ සිද්ධිය දිහා මට වඩා ගොඩාක් ඉස්සරහින් ඉන්නේ. හරි. දැන් කරන්න ඕන දේ කීපක්. ඇග්‍රීමන්ට් එකක් හදන්න. 1 year sponsorship එකකට. After 1 year extend කරන්න පුළුවන් විදිහට. මට information ටික දීපන්. මම දන්නම්. දැන් කවද්ද මේ කරන්න ඕනේ? ලබන මාසේ 4 වෙනිදාට. මට පිස්සුද? ලබන මාසේ 4 වෙනිදා හවස. That's it. මට තේරෙන්නේ ඔබ මොකද්ද මේ කරන්න හදන්නේ කියලා. ඉන්නේ. මම ටික කල් දෙන්නම්. මොනාට හරි හිතන්න යන්න එපා. මං හිතන්නේ ඔබ ටිකක් හිතපන්.
හරි මොනවද නෑ දැන් ඕන්නේ ආ විශ්වට කියන්නේ ડોකියුමන්ට් එක ගන්න යන්න කියලා yes sir විශ්ව සර් කිව්වා අර මියුසික් බෑන්ඩ් එකේ ඉන්ෆෝමේෂන් ටික අරන් රූම් එකට යන්න කියලා okay thanks